ඔබේ දරුවා 2025 වසරේ 4 සහ 5 ශ්‍රේණි වලට ඇතුළත් වන දරුවෙක්ද? එහෙනම් ලංකාවටම ඔන්ලයින් පවත්වන ශිෂ්‍යත්ව පන්තිය 1 සහ 2 ප්‍රශ්න පත්‍රවලට අදාළව අවශ්‍ය කරුණු සියල්ලම සරලව සාකච්ඡා කරන අතර, පළවෙනි පත්‍රයේ ගැටලු සඳහා සහභාගී වෙන දරුවන්ට දෙවැනි පත්‍රයේ ගැටලු සඳහා නොමිලේම සම්බන්ධ වෙන්න හැකියාවක් තියෙනවා. අනිත් විශේෂම දේ තමයි මේ පන්තිය පවත්වන්නේ බහුතල ඉගැන්වීම් සම්බන්ධව පර්යේෂණ කරපු ප්‍රාථමික ගුරුවරියක්. ඉතින් මේ පන්තියේ ප්‍රමුඛතාවය දෙන්නේ පාසලේදී හරි පන්තියේදී හරි වේගෙන් වැඩ කරගෙන යන්න අපහසු දරුවන්ට. ඉතින් ඔයා හිතනවා නම් ඔයාගේ දරුවා වැඩ කරනවා ටිකක් මදි කියලා. එයාට හරියන්නේ සරලව හෙමින් උගන්වන ගුරුවරයෙක් කියලා. එහෙනම් මේ දරුවන්ව මේ පන්තියට සම්බන්ධ කරන්න පුළුවන්. කොන්දේසි වලට අදාළව මුදල් අපහසුතා තියෙන අයට නොමිලේ සම්බන්ධ වෙන්නත් පුළුවන්. එසේනම් ඔබ පහත අංක ඔස්සේ වැඩි විස්තර විමසන්න.